Welcome to PT Labs quick information session. අදත් ඔයගලන්ට පැහැදිලි කරන්න හදන්නේ මොකද්ද PT Labs වල free introduction session එක කියන්නේ මොකද්ද? මේකේ value එක මොකද්ද කියන කාරණාව පොඩ්ඩක් පැහැදිලි කරන්න. සමහරෙක්ට හිතනවා නිකන් free කිව්වහම මේක marketing purpose කරන වැඩක් නෑ. PT Labs වල free introduction එක කරන්නේ අපි ඒ පරමාර්ථයෙන් නෙමෙයි. right? ඒක මම ඔයගලන්ට පැහැදිලි කරන්නම්. දැන් PT Labs වල ඔයගලන්ට කියන ප්‍රධානම කාරණා ටිකක්නේ ඔයගලන්ගේ ස්පීකින් වලට අපි 100% fixed structures දෙනවා. ඒ වගේම සති දෙකක් ඇතුළත 90 out of 90 guaranteed කියනවා. ඒත් එකම writing වලට 100% fixed structures දෙනවා. exam එකේ question එක topic එක මත අපි depend වෙන්නේ නැහැ. ඒත් එක්කම exam එකට එන 100% real exam questions and answers ටික දෙනවා. ඒක දෙනවා විතරක් නෙමේ PT Labs tools වල ඒ කියන්නේ Pearson standard advanced AI scoring එක්කම exam timing condition යටතේම exam interface එකෙම train වෙන්න ඔයගලන්ට PT Labs tools වලට access දෙනවා. දැන් ওই කාරණා ටිකනේ අපි මූලික වශයෙන් ඔයගලන්ට කියන්නේ ඔයගලන්ගේ target bands කෝ එක පහසුවෙන් ඔයගලන්ට achieve කරගන්න දෙන support එක. දැන් free introduction session එකය අපේ බලාපොරොත්තුව තමයි ඔයගොල්ලෝ එක එක fields වල වැඩ කරන පුද්ගලයෝ වෙන්න පුළුවන්. ડોක්ටර්ස්ලා වෙන්න පුළුවන්, ලෝයර්ස්ලා වෙන්න පුළුවන්, නර්සස්ලා වෙන්න පුළුවන්. මේ මොන ෆීල්ඩ් එකේ වැඩ කළත් අපි දන්නවා අපිට through කරගන්න අමාරුම වෙලා තියෙන part එක තමයි විශේෂයෙන් skill migration target කරනකොට මේ 7-8 band අපි IELTS වලින් කිව්වොත් එහෙම නැත්නම් PTE වලින් කිව්වොත් 65-79 bands කෝ එකට යන්න හරි අමාරුයි. විශේෂයෙන් IELTS වල writing speaking එහෙම සෑහෙන අපි struggle කරන part එකක් තමයි මේ කොටස් දෙක. දැන් මේකේ ඕගොල්ලන්ගේ ෆීල්ඩ් එකේ මොනතරම් දැනුමක් තිබුණත් මේ එක්සෑම් එක ගැන දැනුමක් නැහැ. අඩුයි දැනුම. right? ඒත් එක්කම අපි මේ කියන කාරණා වැලීඩ්ද කියලා. දැන් අපි දන්නවා බහුතරයක් classes වල PTE Academic classes වල ඇත්තටම teach කරන්නේ IELTS teachersලා. ඒතකොට Tamanට teach කරන teacher දැන් මේ කියන mechanism ඇත්තටම සරලයි නම් මෙච්චර lazy නම් එතකොට PT Labs වල ඔයගොල්ලන්ට මේ session එක conduct කරන teacher qualified වෙන්න ඕනේ. පළවෙනිම දේ. එයාට 90 out of 90 හරි ලේසියෙන් අරගෙන තියෙන්න පුළුවන් වෙන්න ඕනේ මේ all four components වලට. right? ඒකනේ ඔයගොල්ලෝ achieve කරගන්න ඕනේ. පළවෙනි දේ මේ කියන කාරණා එකක්වත් valid වෙන්නේ නැහැ. Tamange teacher qualified නැත්තම්. ඒත් එක්කම මේක ඇතුලේ තියෙන විශේෂත්වය තමයි මේක එක exam එකක් විතරක් කරලා 90 out of 90 ගත්තා කියලා අපිට බෑ මේ system එක crack කරන්න ඕන සම්පූර්ණ අවබෝධය අරගන්න. එහෙනම් මේ teacher exams කොච්චරක් කරලා තියෙනවද? මෙයා කොච්චර qualified ද කියන දේ පළවෙනියටම දැනගන්න ඕනේ. මෙතනින් හිතන්න මම ටීචර් කියලා මම ඔයගොල්ලන්ට මොකක් හරි වර්ඩ් එකක් දෙනවා නම් ඒ වර්ඩ් එක කොච්චර දුරට වැලිඩ්ද කියන එක ඕගොල්ලොන්ටම තේරෙන්න ඕනේ අපේ එක්ස්පීරියන්ස් එකත් එක්ක. ඒතොර ඒ එක්ස්පීරියන්ස් එක ෂෙයා කරන එක තමයි පළවෙනිම දේ. right? ඒ හින්දා මේක අපි දන්නවා සම්පූර්ණ කම්පියුටර් ඩිලිවර්ඩ් එක්සෑම් එකක්. එහෙනම් මේ කම්පියුටර් මෙකනිසම් එක කොහොමද හරියට වැඩ කරන්නේ? කොහොමද අපිට මේක ලේසියෙන් through කරන්න පුළුවන් වෙන්න කියන ටෙක්නිකල් බෑග්ග්‍රවුන්ඩ් එක ඔයගොල්ලෝ හරියට අවබෝධ කරගන්න ඕනේ. ඒක අවබෝධ කරගෙන නිකම් බෑ. කවුරුත් කියන දෙයක් පිළි අරගන්න බෑ. right? ඒක ඔයගලන්ට දත්ත එක්ක පෙන්වන්න ඕනේ. data එක්ක පෙන්වන්න ඕනේ. එතකොට PT Labs වල තියෙන විශේෂත්වය තමයි අපි මේ free introduction session එකේදී ඔයගලන්ට අපි පැහැදිලි කරනවා කොහොමද fixed structures වලින් මේක කරන්න පුළුවන් වෙන්නේ. writing speaking කොහොමද කරන්න පුළුවන් වෙන්නේ. කොහොමද 2 weeks වගේ short period එකක් ඇතුළත අපි speaking 90 වලට ඕලන් අරන් යන්නේ. මේ කියන හැම word එකක්ම අපි real exam score reports එක validate කරනවා. තමන්ගේ session එක conduct කරන teacher හිතන්න ඔයගොල්ලෝ මගේ free introduction session එකකට participate වුණොත් මගේම exam result sheets එක තමයි කතා කරන හැම දෙයක්ම ඔයගොල්ලන්ට validate කරන්න. ඒතකොට ඕගොල්ලොම තමයි තේරුම් ගන්නේ මේ කියන දේ මේ data set එක දැකලා තමයි real exam output දැකලා තමයි ඔයගොල්ලෝ තීරණය කරන්නේ මේක තමයි මෙතන වෙන්නේ. නැතුව මම කියනවට පිළිගන්න අවශ්‍යතාවයක් නැහැ. ඒතකොට ඔයගොල්ලන්ට හොඳට තේරෙනවා ඔයගොල්ලෝ වැඩේ කරගෙන යන්න ඕනේ කොහොමද කියලා. ඒ complete technical background එක අපි මේ free introduction එක ඇතුලේ කතා කරනවා. එතනින් ඔයගලන්ට මේ ස්ට්‍රක්චර්ස් කොහොමද කරන්න පුළුවන් ඔය සියලුම දේවල් කතා කරන මූලික අවබෝධය ගන්න පුළුවන්. ඊට අමතරව අපි complete real exam එකක් run කරනවා. මේ all four components වල කියන්නේ speaking, reading, writing, listening කියන components හතරම complete real PTE Academic exam එකක් මේ session එක ඇතුලේ run කළා වෙන වෙනම මේ question types වල දැන් අපි දන්නවා PTE Academic වල අපිට තියෙනවා components 20ක් sub components speaking, reading, writing, listening කියන main components හතර තිබුණට මේක තව sub components වලට 20කට කඩලා තියෙනවා. මේ 20ම run වෙන real exam එකක් run කළා මේ each and every sub components වලට PT Labs වලින් ඔයගලන්ට assurance එකක් කොහොමද දෙන්නේ? guaranteed score එකක් කොහොමද දෙන්නේ? ඒක දෙන්න අපි මොනවද provide කරන්න කියන කාරණාව in detail මේ session එක ඇතුලේ කතා කරනවා. මේ session එක long session එකක්. පැය 2කමාරක් 3ත් අතර run වෙන in detail session එකක්. ඒතකොට මේකේ ඔයගොල්ලන්ට හිතනවා නම් value එකක් තියෙනවා කියලා ඔයාලට session එකට අනිවාර්යෙන් participate වෙන්න ඕනේ. ඒ වගේම PT Labs වල free introduction session එක compulsory session එකක්. ඔයගොල්ලන්ට registration proceed කරන්න බෑ.
මේක කම්ප්ලීට් නොකර. ඒක තමයි තියෙන විශේෂත්වය. මොකද ඒකේ තියෙන මූලික පරමාර්ථය තමයි ඔයගොල්ලෝ මොන knowledge base වල හිටියත් මේ PTE සම්බන්ධව එක knowledge level එකකට ගේන එක තමයි අපේ බලාපොරොත්තුව. එතකොට classes start කරාම ඔයගොල්ලන්ට මේ scope එක හරියට තේරෙනවා. තමන් කොහෙටද යන්නේ, කොතනටද යන්න ඕනේ, කොහොමද කරන් යන්නේ. එහෙම නැත්නම් PTE කරන්න පුළුවන්ද මට IELTS මීට වැඩිය ලේසිද කියන decision එක පවා ඔයගොල්ලන්ට මෙතනින් ගන්න පුළුවන් වෙනවා. මේකේ කිසිම commitment එකක් නැහැ PTE labs වල. මේකෙන් පස්සේ registration proceed කරනවද නැද්ද? එහෙම නැත්නම් මම මෙතනින් exit වෙනවද කියන decision එක සම්පූර්ණයෙන් ඔයගොල්ලෝ අතේ. ඉතින් ඒක අපි completely free of charge කරන්නේ. ඉතින් ඒ හින්දා මම හිතනවා ඒක highly valuable session එකක් කියලා. ඒ session එකට participate වෙන්න. ඒතර ඔයගොල්ලන්ට මේ තියෙන doubts හැමදාම හිතන් හිටියට PTE අමාරුයි කියලා නෑ, PTE ලේසි කියන එක අපි ඔයගොල්ලන්ට convince කරනවා මේ session එක ඇතුළේදී. ඒ හින්දා session එකට participate වෙන්න, හරියට details ටික දැනගන්න.